Welcome to our English class. අපි lesson 1 කියන වීඩියෝ එකෙන් simple present tense එක ගැන කතා කරලා තමයි නැවැත්තුවේ. අපි අද මේ simple present tense එකත් එක්ක භාවිතා කරන adverbs කීපයක් ගැන බලමු. What is an adverb? An adverb is a word that describe a verb, another adverb, an adjective, a clause or phrase. ඒ කියන්නේ adverb එකක් කියන්නේ ක්‍රියා විශේෂණ පදයක්. තවත් ක්‍රියාවක් එහෙම නැත්නම් තවත් ක්‍රියා විශේෂණ පදයක්, නාම විශේෂණ පදයක් හෝ සම්පූර්ණ වාක්‍යයක් හෝ වාක්‍ය කාණ්ඩයක් විස්තර කරන වචනයක් තමයි මේ adverb එකක් කියලා කියන්නේ. හරි. අපි adverb කියලා වෙනමම වීඩියෝ එකක් වෙනම පාඩමක් තියෙනවා අපි ඒක කරමු ඉස්සරහට. මෙන්න මේ adverb එකකින් how, where, when, how much, how often, when කියන ප්‍රශ්න වලට පිළිතුරක් සපයනවා. ඒ කියන්නේ මේ adverb එකක් එක්ක තියෙන වාක්‍යයක මෙන්න මේ ප්‍රශ්න වලට පිළිතුරක් ගන්න පුළුවන් අපිට. අපි මේ වීඩියෝ එකෙන් බලන්නේ simple present tense එකත් එක්ක නිතරම use වෙන මේ how often කියන question එකට පිළිතුරු සපයන adverb කිහිපයක් ගැන. බලන්න මොනවද ඒ? always, usually, normally, generally, rarely, hardly. always කියන්නේ නිතරම. usually කියන්නේ පුරුදු පරිදි. normally කියන්නේ සාමාන්‍යයෙන්. generally කියන්නේත් සාමාන්‍යයෙන්. rarely කියන්නේ කලාතුරකින් ඉඳ හිට ඒ වගේ. hardly කියන්නේ ඊටාම කලාතුරකින්. simple present tense වාක්‍යයක් ගොඩනගන්නේ SVO ක්‍රමයට කියලා මම lesson 1 එකේදී කිව්වා. ඒ කියන්නේ subject, verb, object කියලා. මෙන්න මේ adverb එක මේ subject එකයි verb එකයි අතරට තමයි එන්නේ. අපි ගමු මේ always කියන adverb එක. ඇය නිතරම පොත් කියවනවා. අන්න නිතරම කියන්නේ always. එහෙනම් මේක SOV ක්‍රමයට හදාගන්න ඕනේ. ඇය නිතරම කියවනවා පොත්. එතකොට she always read books. බලන්න මෙතෙන්දි how often does she read books කියන ප්‍රශ්නට පිළිතුරක් හම්බෙනවා. How often does she read books? She always read books. එයා නිතරම පොත් කියවනවා. Usually කියන්නේ පුරුදු පරිදි. තාත්තා පුරුදු පරිදි පුවත්පත් මිලදී ගන්නවා ඉරිදට. මේක SVO ක්‍රමයට හැදුවාම තාත්තා පුරුදු පරිදි මිලදී ගන්නවා පුවත්පත් ඉරිදට. Father usually buys newspapers on Sunday. Normally, generally කියන්නේ සාමාන්‍යයෙන් කරන දේවල් තමයි අපි normally, generally කියන adverb එක භාවිතා කරලා කියන්නේ. on සාමාන්‍යයෙන් ගෙදර එනවා හතර ගාතෙන්. හතර ගාතෙන් කියනකොට අපි කියන්නේ on all fours. මේක SVO ක්‍රමයට හදාගත්තම on සාමාන්‍යයෙන් එනවා ගෙදර හතර ගාතෙන්. They normally comes home on all fours. තව එකක් කියන්න පුළුවන්. My mother normally buys vegetable from market. Rarely කියන්නේ ඉඳ හිට. මම ඉඳ හිට ගස් නගිනවා. SVO ක්‍රමයට හදාගත්තාම මම ඉඳ හිට නගිනවා ගස්. I rarely climb trees. දැන් මෙතනත් how often do you climb trees කියලා අහුවොත් I rarely climb trees. ඒ කියන්නේ how often කියන ප්‍රශ්නට නිතරම පිළිතුරක් මේ adverbs වල තියෙනවා. ඒ වගේ අපිට කියන්න පුළුවන් he rarely drinks wine. Hardly කියන්නේ ඊටමත් කලාතුරකින්. මම ඊටමත් කලාතුරකින් බියර් බොනවා. SVO ක්‍රමයට මම ඊටමත් කලාතුරකින් බොනවා බියර්. I hardly drink beer. මෙතනත් how often do you drink beer කියලා අහුවොත් I hardly drink beer. ඒ වගේ අපිට තව කියන්න පුළුවන් we hardly go there. අපිට දැන් ඉන්ටර්විව් එකකට වගේ ගියහම myself ගැන අපි කියනවනේ. අන්න එහෙම කියද්දි අපිට මේ
adverbs use කරන්න පුළුවන්. මෙහෙම කියන්න පුළුවන්. I always read books and rarely watch movies. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් I normally help others. I love it and hardly enjoy with my friends. අපි මෙහෙම ටික ටික මේ English language එක හැසිරවීම ඉගෙන ගනිමු. Then one day you will be able to speak as a native speaker. ඊළඟ වීඩියෝ එකෙන් මම කරන්න බලාපොරොත්තු වෙන simple past tense එක ගැන. එහෙමනම් අමතක කරන්න එපා මේ channel එකට subscribe කරන්න, like කරන්න, share කරන්න. Until next video, see you, goodbye.